හරි හදක් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ set කියන topic එක සම්බන්ධයෙන් අදට අපි collection කියන interface එක ගැන කතා කරද්දී අපි list කියන interface එක queue කියන interface එක ගැන කතා කරලා තියෙන්නේ list යටතේ array list linked list vector stack කියන classes සියල්ලමත් queue යටතේ අපි dequeue කියන interface එකේ array dequeue කියන එක discuss කරා අපි private queue ගැන පොඩි idea එකක් ගත්තා array dequeue කියන video එකේදී එතකොට අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ set කියන interface එක සම්බන්ධයෙන් උදේ set කියන interface එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ collection interface එකෙම තමයි extend වෙන්නේ. ඒතර collection interface එකෙම තමයි මේක extend වෙන්නේ මේ set කියන interface එක. ඒතර set කියන interface එක යටතේ ප්‍රධාන වශයෙන් අපිට class implementation තුනක් බලා ගන්න පුළුවන්. එකක් අපේ HashSet අනිත් එක linked HashSet සහ sorted set කියන එක තමයි අපේ අනිත් interface එක වෙන්නේ set කියන එකෙන් extend වෙන sorted set එක යටතේ අපි ගාව දිනවා TreeSet කියලා. Concept එක අතර මෙන්න මේ list සහ set අතර අපි difference එක බලුවොත් අපි දැක්ක list වලදී අපිට duplicate value තියා ගන්න පුළුවන් වුණා duplicate value allow කරා ඒ වුණාට set වලදී අපිට duplicate value allow කරන්න එකම value එක අපිට දෙපාරක් set එකකට add කරගැනීමේ හැකියාව නැහැ ඒ කියන්නේ එක value එකක් අපිට තියා ගන්න පුළුවන් එක පාරයි එතකොට set වලදී තියෙන ප්‍රධාන වෙනස තමයි list වලට සාපේක්ෂව අපි කියනවා duplicates values are not allowed set वाला दिया तो set लाभी प्रदान वाचन कोटा सुना कथा करने हैश set linked हैश set सहा tree set की ने क्लासेस सुने संबंध अगर मेथड ने बाविता कराने हैशिंग की ने कंसेप्ट का त्याग तुम्हें मेके जाने तो अभी आपे वीडियोस वाला हैशिंग वीडियो का किधरी दी कराने बड़ा प्रोत्साहित है ना देना तो अभी हैशिंग के ने कथा कर लने था हम ये तो कोटा हैशिंग कंसेप्ट का क्या ना कथा कराने पास वो आठ होंडा आइडिया का गाना पुलुवांग में हैश सेट लिंक हैश सेट सह ट्री सेट तादरे डिफरेंस है का बनो देखिए तो अभी अद में वीडियो के दी पड़ी आइडिया का गाना बड़ा प्रोत्साहित है ना कहो मदे में कंसेप्ट तो ना घड़े कराने के ने तो हैश सेट की ने कंसेप्ट के दी अभी डेटा एड क्रीम दी हैशिंग की ने प्रोटोकॉल लगे आते तो मैं सीधू मुझे वाल सीधू बनने तो कोटे इतने दिया अपने बालागन पुलवांग आप ही ऐड करने वाले एक तरह नेम ही डेट ऐड भी मास सीधू बनने ये तो कोटे या ये हैश फंक्शन करने तो मैं या सीलेट कराने या कोटे नोट दे इलेमेंट का तिया गाने की ने के इधर अपने लिंक हैश सेट किने का तो तभी enter කරන order එකනම අපිට data save කරගැනීමක් නැත්නම් අපිට data retrieve කිරීමේදී ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා linked hash set එකේදී ඊට පස්සේ අපි කියනවා tree set එකකදී නම් අපිට තියෙන advantage එක තමයි අපිට පුළුවන් අපි enter කරන elements ටික අපිට sorted order එකකට save කරගන්න යම් කිසි sorted order එකකට save කරගන්න අවශ්‍ය නම් අපිට භාවිත කරන්න පුළුවන් හොඳම data structure එක තමයි අපි කියනවා tree set කියන क्लास है कहते अभी सेट इंटरफेस के लिए कथा करेंगे यदि अपने क्या बोलवाएंगे आप इट सेट इंटरफेस के दिन जावा यूटिल की ने पैकेज जगह तमाय तो इट एक्सटेंड फ्रॉम कलेक्शन क्लास अगर आप इक्यूवा कलेक्शन इंटरफेस की ने किन तमाय में एक्सटेंड बने एक याने कलेक्शन इंटरफेस के दिन सीलिंग में इधर डबल बलागन पुलवांग इनहेरिट प्लस सेट के इंटरफेस के दिए उन्होंने आप इट प्रधान वर्ष इन तीन वेनिस तमाय अभी कहता करो तब इट डुप्लीकेट आइटम्स आर नॉट अलाउड डस नॉट अलाउड टू स्टोर duplicate items එතකොට මෙතනදී කියනවා අපි unordered set එකක් විදිහට තමයි ඇත්තම hashing වලදී data save වෙන්නේ ඒ වුණාට අපි එක එක implementation වල වෙනස්කම් නිසා තමයි අපි linked hash link set එකක් භාවිත කරලා සහ tree set එකක් භාවිත කරලා මේව sorted order වලට අපි නිර්මාණය කරගන්නේ we can store at utmost one null value in a set අපි කියනවා සාමාන්‍ය set එකක අපිට තියාගන්න පුළුවන් උපරිම null value සංඛ්‍යාව එකයි කියන්නේ අට්මොස්ට් 1 null value ඉන්න සෙට් එකතර මේක class implementation එකත් එක්ක යනකොට වෙනස් වෙන්න පුළුවන්. ඒතර අපි බලමු මේක අපි implement කරන ආකාරය. ඒතර අපිට set කියන interface එක implement කරන්න ඕනොත් අපිට instantiate කරන්න වෙන්නේ hash set link hash set හෝ tree set කියන classes තුන භාවිත කරලා. මොකද අපි දන්නවා set කියන්නේ interface එක. ඒ කියන්නේ අපිට object එකක් අතරදී create කරගැනීමේ හැකියාව නැහැ. ඒතර object එකක් create කරන්න නම් අපිට අනිවාර්යෙන් මෙන්න මේ කොටස් තුනෙන් එකක් භාවිත කරන්නම සිදු වෙනවා. අතර අපි hash set කියන එකට ගියොත් hash set class implement set class ඔයාලා දැක්කා. set class set interface එකෙන් තමයි මෙන්න මේ hash set කියන එක implement වෙන්නේ. it represent the collection that uses hash table for storage. එතකොට මෙතනදී අපි කියනවා hash set එක hash table එකක් භාවිත වෙනවා data storage සඳහා. hashing is used to store element in the hash set. it contain unique item. එතකොට අපි කියනවා hash set එක නැත්නම් hash table එකක අපි store කරන්න පුළුවන් වෙන unique item same value can be cannot be repeated කියලා. අතර මේ වගේ structure එකක් තමයි තියෙන්නේ. යම්කිසි අපි variable එකක් හෝ string එකක් දුන්නා මෙතනදී hash function එකනුව තමයි මෙතන data storage එක එයාලා තීරණය කරන. අතර යම්කිසි ආකාරයකින් මෙන්න මේ same value එකක් ආවොත් same value එක repeat වෙනවා කියන්නේ hash function එකෙන් ගන්න එකම location එක එයා save කරන්න. ඒ කියන්නේ මෙතනදී අපිට duplicate allow කරන්නේ නැහැ කියන එක ඔයාලට idea එකක්
ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි implementation එකක් ගැන බැලුවොත් අපිට බලන්න පුළුවන් මෙතනදී අපි භාවිතා කරලා තියෙන මේ HashSet කියන keyword එකත් එක්ක HashSet කියන class එකේ නමත් එක තමයි අපි object එක create කරගත්තේ. ඔයාලා මේක බලා ගන්න පුළුවන්. ඉතින් අපි object එක add කර ගැනීමක් සිදු කරා. Objects කීපයක් add කර ගැනීමක් සිදු කරා. Add කියන keyword එක භාවිතා කරලා dot add එකෙන් අපිට භාවිතා කරන්න පුළුවන්. Objects add කරගන්න මෙන්න මේ කියන HashSet එකට. ඉතින් අපි මේ iterator class එකෙන් මේක අපි iterate කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී අපිට මෙන්න මේ ravi ravi කියන duplicate value එක අපි ඇඩ් කරාට වැඩක් නෑ අපිට එකපාරයි අපිට මේකෙන්දී අවුට්පුට් එක බලා ගන්න පුළුවන් වෙන මෙතනදී අපිට පේනවා විජේ රවි සහ අජේ කියන ඕඩර් එකක් අපිට බලා ගන්න පුළුවන් ඒ කියන්නේ අපිට මෙතනදී ඉන්සර්ටඩ් ෆෝමැට් එකම බලා ගන්න බෑ එක්ස්පෙක්ට් කරන්න බෑ මොකද අපි කියන්නේ මේ හෑෂ්සෙට් එකකදී එයා හෑෂින් ෆන්ක්ෂන් එක අනුව තමයි මෙතනදී සිල තීරණය කරන්නේ කොයි ස්ථානෙද මේක ස්ටෝර් කරන්නේ එතකොට සාමාන්‍යයෙන් අපි කියනවා ක්ලෝසස් ලොකේෂන් එකේ දින එක තමයි මෙයා මුලින්ම අරගෙන අපිට print කරන්නේ කියන එකතර අපි මෙතනදී එක්ස්පෙක්ට් කරන්න බෑ හරි ඕඩර් එකක් අපි ඉන්සර්ට් කරන ඕඩර් එකම අපිට output එකට එයි කියන එක. එතකොට hash set එකකදී ඔන්න ඔය කියන feature එක තමයි අපිට ප්‍රධාන වශයෙන් තියෙන්නේ. අපිට unordered set එකක් තමයි මෙතනදී ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. hash function එක මත තමයි මෙතනදී depend වෙන්නේ how hashing is going to work. එතකොට අපි linked hash set එක කියන topic එක ගැන බලුවොත් link hash set class represent the link list implementation of set interface. එතකොට අපි බලුවොත් set interface එක කතා කරද්දී අපි link list implementation එක ගැන කතා කරා. ඉතින් අපි දැක්ක link list implementation එකේදී අපිට පුළුවන් වුණා යම්කිසි insertion node එකක් maintain කරගන්න. එතන linked hash set එකෙත් ඒ වගේම තමයි එයත් භාවිතා කරන්න මේ link list implementation එක වගේම implementation method එක. ඒ කියන්නේ අනිවාර්යෙන් අපිට අපි data insert කරන node එක අපිට මෙයාගේ maintain කරගන්න පුළුවන්. හැබැයි යා භාවිතා කරන ප්‍රයිමරි අයිඩියා එක තමයි නැවතත් හෑෂින් කියන මෙකනිසම් එක තමයි මෙයා මෙතනදී භාවිතා වෙන්නේ. හිට එක්ස්ටෙන්ඩ් ද හෑෂ්සෙට් ක්ලාස් ඇන්ඩ් ඉම්ප්ලිමන්ට් සෙට් ඉන්ටර්ෆේස් ලයික් හෑෂ්සෙට් එකට ඔයාලට මෙතනදී කියවෙන්නේ අපි ආයි පාරක් කතා කරා වගේ මේක ඉම්ප්ලිමන්ට් වෙන්නේ සෙට් කියන ඉන්ටර්ෆේස් එකෙන්. ඉට් ඕල්සෝ කන්ටේන් යුනික් එලිමන්ට් ඒ කියන්නේ අපිට මෙතනදී තියාගන්න බෑ ඩුප්ලිකේට් වැලියු කියන එක. ඉට් මේන්ටේන් ද ඉන්සර්ෂන් නෝඩ් ඇන්ඩ් පර්මිට්ස් නල් එලිමන්ට්. ඒක අපිට මෙතනදී ඉන්සර්ෂන් නෝඩ් එක මේන්ටේන් කරගන්න පුළුවන් වෙනවා ලින්ක් හෑෂ්සෙට් කියන ටොපික් එක ගැන කතා කරද්දී තොරවල් මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකක් තමයි යන්නේ මේක මේ දල ස්ට්‍රක්චර් එක මේක නෙමෙයි එක්සැක්ට් ඕඩර් එක. ඉතින් මේක නිකන් අර ඔයාලට පොඩි අයිඩියා එකක් දෙන්න ඕනේ හින්දා තමයි මේ වගේ ඉමේජ් එකක් අපි ඇඩ් කරගත්තේ. ඉතින් මේ වගේ ලින්ක්ඩ් හෑෂ් එකක් එක තමයි මෙතනදී ඩේටා ඉන්සර්ට් කර ගැනීම සිදු වෙන ෆස්ට් සහ ලාස්ට් කියන පොයින්ටර්ස් මේන්ටේන් කරගෙන අපිට හොයා ගන්න පුළුවන් මේක කොයි ඕඩර් එකටද ස්ටෝ වෙන්නේ කියන එක. ඊට පස්සේ අපි ගියොත් මෙන්න මේක ඉන්සර්ෂන් ඕඩර් එකත් එක්ක අපි එක්සැම්පල් එකක් බලුවොත් අපිට බලා ගන්න පුළුවන් අපි මෙන්න මේ රවි විජේ රවි අජේ කියන එක ඉන්සර්ට් කරගෙන තියෙනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ රවි කියන වැලියු එක අපිට ඩුප්ලිකේට් වැලියු එකක් විදිහට තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් එක වැලියු එකක් අපිට ඉන්සර්ට් කරගන්න පුළුවන් වෙන්නේ ඩුප්ලිකේට් වැලියු ඩිස්කාඩ් වෙන නිසා. එතකොට අපිට මෙන්න මේ සෝටඩ් ඉන්සර්ෂන් ඕඩර් එක අපිට මේන්ටේන් කරගන්න පුළුවන්. ඔයාලට බලාගන්න පුළුවන් රවි විජේ අජේ කියන ඕඩර් එකට තමයි අපිට අවුට්පුට් එක බලාගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ 7th line එකේ තියෙන මෙන්න මේ රවි ඉන්සර්ෂන් එක අපි මෙතන ඩිස්කාඩ් කිරීම සිදුනවා. මේක ඔල්රෙඩි ටේබල් එකට ඇඩ් වෙලා තියෙන නිසා. ඒතර අපි ඉටරේට ක්ලාස් එකක් භාවිතා කරා. ඉටරේට එකකින් අපි මෙතනදී ඉටරේට් කළා. අපි පුළුවන් වුණා අපිට මේ ඔබ්ජෙක්ට් එක print කරගන්න. අපි බලමු real time experience එකක් ඉන්ටර්ජිය භාවිතා කරලා අපි කොහොමද මේ sets වලට අදාළව අපි implementation කරගන්නේ කියන එක. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ sorted set interface කියන එක. ඒතර අපි sorted set interface කියන එක interface එකක් වෙනවා. Sorted set is the alternate of set interface that provide a total ordering of its elements. එතකොට යම්කිසි total order එකකට maintain කරගැනීමට අවශ්‍ය නම් තමයි මෙන්න මේ sorted set interface එක යන්නේ. එතකොට sorted set කියන්නේ interface එකක්. ඒතර අපි දන්නවා එතනදී අපිට object create කරගැනීමේ හැකියාව නැහැ. ඒ කියන්නේ අපිට අනිවාර්යෙන් instantiation එක සඳහා මොකක් හරි class එකක් තියෙන්න ඕනේ. ඒ class එක තමයි අපිට TreeSet කියලා හඳුන්වන්නේ. එතකොට අපි කියනවා the element of the sorted set are arranging increasing. අපි කියන ascending order එකට තමයි සාමාන්‍යයෙන් මෙතනදී data arrange වීම සිදු වෙන්නේ. Sorted set provides the additional method that inhibit the natural ordering of the element. එතකොට natural ordering of the elements කියන එක තමයි මෙතනදී අපි additional feature එක විතර අපිට කතා කරන්න පුළුවන් sorted set interface එක යටතේ. එතකොට ඔයාලට දැන් පේනවා මෙතනදී instantiate කිරීම සඳහා තමයි අපි මේ TreeSet කියන class එක භාවිතා කරන්නේ. මෙන්න මේ sorted set කියන එක interface එකක් වෙන නිසා. එතකොට අපි TreeSet එක ගැන කතා කරොත් TreeSet කියන්නේ class එකක්. implementation එක අපි කරන්නේ මෙන්න මේ tree සෙට් එකට අදාළව මේක sorted set interface එකෙන් තමයි implementation එක සිදු වෙන්නේ. එතකොට අපි කියනවා HashSet TreeSet එකේත් අපිට කියනවා අපිට unique element විතරයි තියාගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට duplicate allow කරන්න බෑ. duplicate allow වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපි කියනවා access and the retrieval time of TreeSet is quite fast. මොකද අපි හැමදේම order එකකට තමයි save කරගන්නේ. නැත්නම් අපි කියනවා sorted order එකකට save කරගන්න නිසා අපිට ඉතාමත් ඉක්මනින් ඉතාමත් පහසුවෙන් retrieve කරගන්න පුළුවන් හැකියාව දිනවා TreeSet
set එකට අදාළව අපි කියනවා the 11th TreeSet stored in ascending order. Ascending order එකට තමයි data save කර ගැනීමේ order එක මෙයා maintain කර ගන්න. අපි මේ example එක වලට බලා ගන්න බුණා රවි විජේ රවි අජය කියන එක දිනවා. ඒතර අපි දැක්ක රවි කියන එක duplicate වල ඉවක් අනිවාර්යෙන්ම ආයෙක remove කිරීම සිදු කරනවා. ඒක කියන්නේ මෙයා sorted order එකට තමයි maintain කරන්නේ. අපි මේක traverse කරලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අජය රවි විජේ කියන order එකට තමයි අපිට output එක හම්බ වෙන්නේ. එයි මෙතනදී මේ ascending order එක maintain කර ගැනීමක් කරා tree set එකට අදාළව විතර ඔන්න ඔය කියන කරුණු ටික තමයි අපි set කියන කඩත් එක්ක කතා කරීමට අවශ්‍ය වෙන්නේ. list එකත් එක්ක ප්‍රධාන වශයෙන් සිදු වෙන වෙනස තමයි අපි list එකේදී දැක්ක අපි data duplicate value allow කරා. ඒ වුණාට අපි set interface එකේදී වල දැක්ක අපිට duplicate value allow කරන්නේ නැහැ. ඒකේ ප්‍රධාන හේතුව වෙන්නේ මෙන්න මේ hashing කියන concept එක භාවිතා වෙන නිසා. එතකොට අපි බලමු example එකකට ගිහිල්ලා Java සම්බන්ධයෙන් අපි කොහොමද මේක සිදු කරන්නේ කියන එක. එතන මම මෙතනදී implement කරගෙන තියෙන පොඩි code එකක්. එතන මේ HashSet example එක තමයි අපි මුලින්ම බලන්න හදන්නේ. HashSet example එක ගැන කතා කරද්දී එතකොට අපි මෙන්න මේ කියන කරුණු ටික කතා කිරීමට අවශ්‍යයි. එතකොට අපි කිව්වා මෙයා mechanism එක භාවිතා කරන hashing mechanism එක මෙයා මෙතනදී ප්‍රධාන වශයෙන් unique elements only. ඒ කියන්නේ අපිට duplicate value තියාගන්න දෙන්නේ නැහැ. අපි HashSet එකක කියනවා සාමාන්‍ය default capacity එක 16යි කියලා 16 තමයි යාගේ default capacity කියන්නේ. යා HashSet එකක් නිර්මාණය කරද්දී default capacity එක විදිහට මෙයා 16 maintain කර ගැනීම සිදු කරනවා. එතකොට යාගේ load factor එක අපි කියනවා 0.75 කියලා. ඒ කියන්නේ අපි 16 කියන value එක seed කරාම යා load factor එක 0.75 විදිහට තමයි ගන්න. 0.75 කියන්නේ යා increase කර ගැනීම සිදු කරනවා 0.75 order එකට. එතකොට මෙයාගේ hash code එක මත තමයි සියලුම දේවල් depend වෙන්නේ. එතකොට අපි මෙයා කියනවා non synchronized කියලා hash class HashSet class එක අපි කියනවා non synchronized කියලා. එතකොට අපි මේ example එක බලුවොත් ඔයාලා බලාගන්න බලන්න අපි මෙතනදී භාවිතා කරලා තියෙන මේ .add කියන method එක තමයි අපිලා data add කරන්න. එතකොට HashSet ගැන කතා කරද්දී මෙයාලටත් තියෙන methods රාශියක් clear, clone, contain, is empty, iterator වගේ ගොඩක් දේවල් අපිට කතා කරන්න පුළුවන්. ඒ වුණාට අපි මෙතනදී පොඩි idea එකක් විතරයි ගන්න යන්නේ. එතකොට ඔයාලට බලාගන්න පුළුවන් අපි data add කරපු එකක් තමයි අපි මෙතනදී බලන්න යන්නේ. එතකොට අපි මේක run කරලා බලුවොත් ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් build වෙනවා. අපි බලමු මේක මොන වගේ output එකක්ද අපිට එන්නේ කියලා. හරි, ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ output එක 5 1 4 2 3 කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී මෙයා භාවිතා කරන hash function එකත් එක්ක තමයි මේ order එක depend වෙන. එතකොට අපි කියනවා මෙතනදී unordered pair එකක් තමයි unordered order එකක් තමයි මෙතනදී යා follow කරන්නේ. එතකොට මෙතනදී data storage එක වෙන්නේ hashing එක අනුව. එතකොට අපි hashing වලදී වුණත් අපිට object set කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි link list සහ array list video වලදී කතා කරා වගේම අපිට object එකක් create කරගන්න පුළුවන් යම්කිසි class එකකට අදාළව, අපි user defined class එකකට අදාළව. එතකොට අපි මේ class එක තමයි අපි send කිරීමක් class එකට අදාළ object එක තමයි send කිරීම සිදු කරන්න අවශ්‍ය වෙන. එතකොට අපි මෙතනදී generic එක මාරු කරන්න පුළුවන්. එතකොට මම ඒකේ implementation එකක් කරන විදිය පොඩ්ඩක් පෙන්නන්න. එතකොට අපි හිතමු අපේ ගාව තියෙන මෙන්න මේ වගේ hash set එකක් අපිට එතනදී අපිට දෙන්න පුළුවන් අපේ class එකට අදාළ. එතකොට මම හිතුවා මාත්‍ර child class එකට අදාළව තමයි මම generic එක දෙන්නේ. මම මෙතනදී දෙනවා set 1 කියලා මගේ object එකේ නම. එතකොට මම මෙතනදී create කරගන්න හදන්නේ මෙන්න මේ object එක child කියන class එකෙන් c1 add කරගන්න හදනවා new dot child. එතකොට object එක add කරගැනීම සිදු කරා. එතකොට අපි මේ වගේ ආගියුමන්ට් හතරක් ඇඩ් කරගන්න පුළුවන්. එතන මම මෙතනදී ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කරගත්තා මෙන්න මේ ආකාරයෙන්. එතකොට අපිට මෙන්න මේ ඔබ්ජෙක්ට් එක පැරාමීටර් එකක් විදිහට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. එතන අපිට set 1 කියන එක තමයි අපි භාවිතා කරන්නේ. set 1 අපි කියනවා set 1 එක තමයි අපේ ඔබ්ජෙක්ට් එක වෙන්නේ dot add අපිට භාවිතා කරන්න පුළුවන් child එක අපිට පැරාමීටර් එකක් විදිහට මේ ආකාරයෙන් pass කරගැනීමේ හැකියාව තියෙනවා. එතන මේ ආකාරයෙන් මොනවාත් අපිට HashSet එකක ඔබ්ජෙක්ට් user defined class එක ඔබ්ජෙක්ට් save කරගැනීමේ හැකියාව තියෙනවා. ඒතර අපි linked hashset එක කියන උදාහරණ ටිකියොත් අපි same example එක තමයි බලන්න හදන්නේ. ඒ උනට අපි භාවිතා කරන අපේ structure එක වෙනස් අපි භාවිතා කරන linked hashset කියන implementation එකට අදාළ. ඒතර අපි මෙතනදී නිර්මාණය කරගත්ත set කියලා නැවත වාරයක් linked hashset එකක්. ඒතර අපි මෙතනදී object add කරගැනීමක් සිදු කරා. මෙන්න මේ dot add කියන keyword එක භාවිතා කරලා dot add කියන keyword එක ensure කරන අපි data add කරගැනීමේ හැකියාවක් තියෙනවා කියන එක අපි මෙතනදී කතා කරා. අපි insertion node එක maintain කරගැනීම සිදු කරනවා කියලා linked hash set එකකදී. ඒ වගේම තමයි අපි කියනවා මෙයත් non synchronized කියලා. ඒතර අපි කියනවා මෙයත් non synchronized කියලා. ඒතර අපි මෙයාව run කරලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් ඒ වගේම insert කරපු order එක maintain කරනවා 1 2 3 4 5 කියලා අපිට බලා ගන්න පුළුවන්. අපි insert කරපු order එකම linked hash set එකේදී maintain කරගැනීම සිදු කරා. ඒතර අපි දැක්කා hash set එකේදී නම් අපිට insertion node එක maintain කරන්නේ නැහැ. linked hash set එකේදී
ඉන්සර්ෂන් නෝඩ් එක මේන්ටේන් කර ගැනීමක් සිදු කරා. අද අපි යන්න බලන්න හදන්නේ ඊට පස්සේ ට්‍රීසෙට් කියන ටොපික් එක සම්බන්ධව කතා කරන්න. ට්‍රීසෙට් කියන ටොපික් එක ගැන කතා කරද්දී අපි කියනවා මෙතනදී මෙයා ඇසෙන්ඩින් ඕඩ් එකක් මේන්ටේන් කර ගැනීමක් තමයි සිදු කරන්නේ. එතකොට අපි මෙයාට කියනවා නන් සින්ක්‍රොනයිස්. මෙයාත් අනිත් දෙන්න වගේම නන් සින්ක්‍රොනයිස්. එතකොට ට්‍රී සෙට් එක නල් වැලියු ඇලව් කරන්නේ නැහැ. නල් එලිමන්ට් ඇලව් කරන්නේ නැහැ. මොකද මේකේ ඕඩරින් එක සිදු කරන නිසා යම්කිසි ඕඩර් එකකට ඩේටා සේව් කරන නිසා අපි කියනවා මෙතනදී ට්‍රී සෙට් එකකදී නම් අපි නල් වැලියුස් නැත්නම් කියනවා නල් එලිමන්ට්ස් ආ not allowed in a ට්‍රී සෙට් කියලා. ඒතකොට ඒක මතක තියාගන්න ඕන කරුණක් තමයි. ඒතර අපි කියනවා රිට්‍රීවල් එකත් පාස්. මොකද අපි කියනවා ඕඩර් එකකට තමයි මේක සේව් කරලා තියෙන්නේ. යම්කිසි ඕඩර් එකකට සේව් කරලා තියෙනවා නම් අපිට කියන්න පුළුවන් ඊටමත් ඉක්මනින් රිට්‍රීව් කරගන්න පුළුවන් කියන එක. ඒතර ඔයාලට බලුවොත් මෙතන පේනවා මේක සියලුම දේවල් ඕඩර් වෙලා තියෙන ඇසෙන්ඩින් ඕඩර් එකට F මුලින් O ඊට පස්සේ T එකට T එකේ T ළඟ ඉලෙමන්ට් එක තමයි ඊට පස්සේ ඕඩර් එකට ලබා ගන්න. ඒතර මෙතනදී ඕඩර් එක අපිට ඇසෙන්ඩින් ඕඩර් එකකට කියලා කියන්න පුළුවන් වෙනවා. ට්‍රී සෙට් එකට දාලව මතක තියාගන්න ඕන කරුණු තමයි එයා මේන්ටේන් කරනවා ඇසෙන්ඩින් ඕඩර් එක. එයා නන් සින්ක්‍රොනයිස්. එයා not allowing null values ට්‍රී සෙට් එකට අදාළ. විතර මෙන්න මේ වගේ තමයි ඉම්ප්ලිමන්ටේෂන් එක කරනවා. මෙන්න මේ කියන සෙට් තුනටම අදාළ වලට user defined classes වලට උනත් object මේන්ටේන් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි link arraylist පාඩමේදී කතා කරපු විදිහම තමයි මෙතන දැස් සිදු වෙන්නේ. අපිට object add කර ගැනීමේ හැකියාවක් තියෙනවා. object add කරගත්තට පස්සේ අපි object එකක් call කරනවා නම් අපි අනිවාර්යෙන් type cast කරලා තමයි object එක create call කරගෙන ඒ object වල දාලා attributes වලට අපිට කතා කරන්න නැත්නම් අපිට address කරගන්න පුළුවන් වෙන්නේ. ඒතර මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන ඔන්න ඔය කියන කරුණු කිහිපය අපි set සම්බන්ධයෙන් තමයි මේ වීඩියෝ එකේදී කතා කරේ. අපි ඉදිරි වීඩියෝ වලදී තවත් වැදගත් කරුණු කිහිපයක් Java සම්බන්ධයෙන් discuss කරන්න බලාපොරොත්තු වෙනවා.